ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මගේ channel එකෙන් මම දිගටම ජපන් භාෂාව ගැන කතා කරන්න බලාපොරොත්තු ඉන්නවා. මම හිතනවා ජපන් භාෂාව ගැන මුල ඉඳන් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ ජපානයට ගිහිල්ලා රැකියාවක් කරන්න හරි, ජපානයට ගිහිල්ලා උසස් අධ්‍යාපනය ලබන්න හරි, එහෙමත් නැත්නම් ලංකාවේ තියෙන සාමාන්‍ය පෙළ උසස් පෙළ විභාගවලට ජපන් භාෂාව තෝරගත්ත කෙනෙක් හරි වෙන්න පුළුවන් කියලා. ඉතින් මගේ channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝමම ආදරයෙන් පිළිගන්නවා. මුලින්ම ජපන් භාෂාව පිළිබඳව හඳුනා ගැනීමේදී අපි දන්නවා සිංහල භාෂාවේ නම් තියෙන්නේ එක හෝඩියක් කියලා. හැබැයි ජපන් භාෂාවේ එහෙම නැහැ. ජපන් භාෂාවේ හෝඩි 3ක් තියෙනවා. පළවෙනි හෝඩිය හිරගන සහ දෙවෙනි හෝඩිය කතකන, තුන්වෙනි හෝඩිය ලෙස kanji පෙන්වා දෙන්න පුළුවන්. හිරගන කතකන යන හෝඩි දෙකම හඳුන්වන්න පොදුවේ කනා ලෙස භාවිතා කරනවා. ඒ අනුව ජපන් භාෂාව මුලින්ම ඉගෙන ගන්න ඔයාලට දැන් පුංචි ප්‍රශ්නයක් තියෙනවා නේද? ඇයි මේ හෝඩි 3ක් කියලා? ඉතින් හිරගන හෝඩිය ගැන කතා කරනකොට ජපන් භාෂාවට ආවේනික වචන ලියන්න තමයි හිරගන හෝඩිය පාවිච්චි කරන්නේ. මේ හිරගන හෝඩියේ තියෙන එක අකුරකින් එක ශබ්දයක් පමණක් නිරූපණය වෙනවා. ඉතින් ඒ අනුව බලද්දී හිරගන හෝඩියෙන් හැදිලා තියෙන වචන ටිකක් තමයි මේ තියෙන්නේ. මේ වරහන් ඇතුලේ දාලා තියෙන්නේ තාම ජපන් භාෂාවෙන් වචන කියව ගන්න බැරි අයට කියවන විදිහ. ඉතින් හිරගන හෝඩියේ වචන වලින් ගත්තහම මේ තියෙන්නේ වතෂි කියලා. ඒ කියන්නේ මම යන අර්ථය. වතෂි කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ගුරුතුමාට කියන්නේ අපි සෙන්සේ කියලා. එතකොට මේ තියෙන්නේ ඒක හිරගන වලින් ලියන විදිය. සේ යි සෙන්සේ කියලා තමයි මේ තියෙන්නේ. ඊළඟට අනත කියන්නේ ඔබට කියන අර්ථය තමයි එන්නේ. එතකොට ඒක ලියලා තියෙන්නේ ආනත. ඒක කියව ගන්න බැරි අයට තමයි මේ වරහන් ඇතුලේ කියවන විදිහ දාලා තියෙන්නේ. ඒ අනුව හිරගන වලින් ලියද්දී අම්මට කියන්නේ හහා කියලා. ඒක ලියලා තියෙනවා හිරගන වලින් හහා කියලා. තාත්තට චිචි කියලා තමයි කියන්නේ. ඒකත් අපි හිරගන වලින් චිචි කියලා ලියනවා. හිරගන හෝඩිය අපි තවත් වීඩියෝ වලින් මුලින් ඉඳන්ම ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ කතකන හෝඩිය පිළිබඳව කතා කරද්දී වෙනත් විදේශීය භාෂා වලින් ජපානයට පැමිණි වචන සහ නම් කතකන අක්ෂර වලින් තමයි ලියන්නේ. වෙනත් රට වලින් ආපුවා ලියන්න තමයි කතකන හෝඩිය පාවිච්චි කරන්නේ. එතකොට ජපානීය අය ශ්‍රී ලංකාවට ශ්‍රී ලංකාව කියලා කියන්නේ නැහැ. එයාලා ශ්‍රී වගේ වචන පාවිච්චි කරන්නේ නැති හින්දා එයාලා ලංකාවට කියන්නේ සුරිරන්කා කියලා. සුරිරන්කා කියලා තමයි ශ්‍රී ලංකාවට කියන්නේ. එතකොට සචිනි කියන්නේ ලංකාවේ නමක්නේ. එතකොට ඒ නම ලියන්නත් කතකන හෝඩිය තමයි පාවිච්චි කරන්නේ. ඊපස්සේ කොළඹ. කොළඹ කියන්නේ ලංකාවේ ටවුන් එක. ඉතින් එයාලා කොරොන්බෝ කියලා තමයි කොළඹට කියන්නේ. ඉන්දියාවත් විදේශීය දෙයක්නේ. ඉතින් ඒකටත් එයාලා කියන්නේ ඉන්දෝ කියලා. පන්තියට කියන්නේ කුරාසු කියලා. කුරාසු කියලා තමයි පන්තියට කියන්නේ. ඊට පස්සේ kanji හෝඩිය දිහාවට අපි ගියාම kanji හෝඩිය මේ පෙන්නලා තියෙන විදිහ වගේ නෙමෙයි. kanji හෝඩිය තව ගොඩාක් වචන අපිට තියෙනවා ඉගෙන ගන්න. kanji හෝඩිය සාමාන්‍යයෙන් සාම්ප්‍රදායික ජපන් වචන ලියන්න තමයි පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට ඔය එක kanjiයකින් එක වචනයක තේරුමක් එන අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ජපානයේ මේ වෙනකොට kanji 3000ක් විතර පාවිච්චි වෙන අතරම වැඩි වශයෙන් kanji 2500ක් විතර භාවිතයට ගන්නවා. kanji වලදී ඉචි කියන එකේ kanji තමයි මේ තියෙන්නේ. ඉචි කියන්නේ එක. එක කියන kanji තමයි මේ තියෙන්නේ. එතකොට මේ පුද්ගලයාට කියන්නේ හිතෝ කියලා. හිතෝ කියන
වචනය kanji වලින් ලියන ආකාරය තමයි මේ තියෙන්නේ. එතකොට අපි ගුරුතුමාට කියන්නේ සෙන්සෙ කියලා ඉස්සෙල්ලා ඉගෙන ගත්තනේ. සෙන්සෙට කියන kanji තමයි මේ තියෙන්නේ. වතෂි, කොදොමෝ ඒ වගේ. kanji වලත් අපි මුලින් ඉඳන්ම වීඩියෝ එකකින් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට ඇත්තටම හිරගෙන කතකන හෝඩි වලින් කියවන්නේ අක්ෂර ශබ්ද. ඒ කියන්නේ නිකන් අර ඉංග්‍රීසි සිංහල හෝඩිය වගේ තමයි. අයන්න, යන්න, උයන්න වගේ හිරගෙන කතකන හෝඩි වලක් තියෙන්නේ. වෙනසකට තියෙන්නේ දේශීය දේවල් සහ විදේශීය දේවල් කතා කරන්න තමයි හිරගෙන කතකන හෝඩි දෙක පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ ජපන් භාෂාවේ තියෙන හෝඩි තුනෙන් ගොඩක් වෙනස්ම හෝඩිය විදියට තමයි අපිට kanji පෙන්නලා දෙන්න පුළුවන්. kanji තමයි චීනෙන් ජපානයට ආපු රූපාක්ෂර ක්‍රමයේ විදියට අපි හඳුන්වන්නේ. මේ පුංචි එක kanji අකුරකින් ලොකු තේරුමක් නැත්තම් තේරුම් කිහිපයක් එන විදියට තමයි kanji හැදිලා තියෙන්නේ. ඉතින් අර ඉස්සෙල්ලා කිව්වා වගේම මේ වෙනකොටත් ජපානයේ kanji 3000 ගාණක් භාවිතා වෙන අතරම වැඩි වශයෙන් 2500ක් විතර භාවිතා වෙනවා. එතකොට ජපානයට යන්න ඉන්න ඔයාලා අනිවාර්යයෙන්ම ජපන් භාෂාව ඉගෙන ගන්නවා නම් kanji ඉගෙන ගන්න එක අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. ඉස්සර ජපානයේ kanji ඉගෙන ගන්න හැකියාව තිබිලා තියෙන්නේ පිරිමි අයට විතරයි. ඉතින් ඒ හින්දා කියොතෝ පැත්තේ කාන්තාවන් එකතු වෙලා හිරගෙන කියලා අලුත් ශබ්ද අක්ෂර ක්‍රමයක් පටන් ගන්න තියෙනවා. පස්සේ හිරගෙන හෝඩිය ලේසි නිසා තමයි පිරිමි අයත් හිරගෙන හෝඩිය භාවිතා කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ දැන් අපි අද හැඳින්වීමන කරේ. හැඳින්වීමේදී පෙන්නලා දෙන විදිහට හිරගෙන කතකන kanji විතරක් නෙමෙයි ජපන් භාෂාව කියන්නේ. ඒකේ අපිට ඉගෙන ගන්න තව ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඒ හැම දෙයක් එක්කම අපි ඔයාලත් ඒ හැම දෙයකින්ම අපි ඔයාලත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙන අතරම මම හිතනවා ඔයාලා හැමෝම මගේ channel එක subscribe කරයි කියලා වගේ එම හැමදාමත් මාත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. ඉතින් මාත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම සුබ දවසක්.